ජීවිතේ දිනපු හැම මනුස්සයෙක්ම එතෙන්ට ගියේ එයාලගේ වාසනාවෙන් විතරක් නෙවෙයිනේ. ඉතින් උත්සාහය කැපවීම තියෙනම් කරන්න බැරි දෙයක් නැහැ කියනවනේ. ඉතින් අපි හැමෝම බාධක ජයගෙන ඒ ගමන ඉස්සරහට ගියොත් අපිටත් කරන්න බැරි දෙයක් නැති වෙයි. ඉතින් වාසනාව වෙනකම් බලන් ඉන්නේ නැතුව අදම අපිට පුළුවන් උපරිමයෙන් අපේ දේ කරොත් අපිටත් ලස්සන අතීතයක් නැති වුණාට ලස්සන අනාගතයක් හදාගන්න පුළුවන් වෙයි. ඉතින් අපි හැමෝගෙම හීන ජයග්‍රහණය කරගන්න පුළුවන් ලස්සනම ලස්සන දවසක් වෙන්න ඕනේ. දැන් අපි මේ අලි ගවුමේ ලස්සන බලමුකෝ එහෙනම්. ඔයාලත් මේ ගවුමේ ලස්සනද බලලා මට පුංචි කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාලා යන්න.